මහා කස්සප මහරහතන් වහන්සේගේ තුන් ලෝකෙටම තියෙන එකම එක ධාතුන් වහන්සේ නමයි. තුන් ලෝකෙටම මහා කස්සප මහරහතන් වහන්සේගේ එකම එක ධාතුන් වහන්සේ නමයි තියෙන්නේ ගලපාත රජ මහා විහාරයේ. අද පාළුවට ගිහිල්ලා. ඇයි මේ මිනිස්සු ගුණ දන්නේ නැති නිසා. ඒ නිසා යන්න ඒ උතුම් ධාතුන් වහන්සේලා වැඳ පුදා ගන්න, ජීවිතේ පුදන්න, ගුණ කියන්න. මලින් පහනින් පුදන්න, සුවඳින් පුදන්න. චීවරයෙන් පිරිකරෙන් පුදන්න, සුවඳ පැන් ඉසින්න, සුවඳ මල් ඉහින්න. මහා කස්සප මහ රහතන් වහන්සේ ජීවමානව ඉද්දී උන්වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දන්ත ධාතුන් වහන්සේ නමක් ගැලවුණා. ඒක අරහත් පරම්පරාවෙන් ඇවිල්ලා අනුරාධපුරයට ලැබුණා මිහිඳු මහ රහතන් වහන්සේගෙන් පස්සේ. ඒ ධාතුන් වහන්සේ අරහතන් වහන්සේලා මේ ගලපාත රජමහා විහාරයට වැඩමවුවා ගලපාතට. ඒ ගලපාත විහෙරට ඒ කාලේ කියලා තියෙන්නේ භීමතිත්ත භීමතිත්ත විහාරය කියලා. ඊට පස්සේ දුටුගැමුණු මහ රජුරවන්ට ආරංචි වුණා මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ දළදා වහන්සේ නමක් භීමතිත්ත විහාරේ ගලතුරු වෙහෙලේ තියෙනවා කියලා. මේ ගලපාත විහෙරේ බෙන්තොට. ඉතින් ඉක්මනට සද්ධාතිස්ස මේ කුමාරයා යවුවා සම්පූර්ණ වෙහෙර හදන්න මහා කශ්‍යප මහ රහතන් වහන්සේට උපහාර පිණිස. එතකොට ලස්සන මන්දිරයක් හදලා විහාරේ හදුවා. ස්තූප නෑ. දළදා වහන්සේ බලන්න පුළුවන්. ඊට පස්සේ එතනින් පස්සේ බොහෝ රජවරු වන්දනාමාන කළා. මහා විජයබාහු රජුරෝ, මහා පරාක්‍රමබාහු රජුරෝ, නිස්සංක මල්ල රජුරෝ බොහෝ පුද පූජාවන් කරලා තියෙනවා ගලපාතට පැමිණිලා දළදා වහන්සේට. දෙවියන් බඹුන් වඳින සක් දෙවිඳු 16ක් සේ පිටිපස්සෙන් වැටී හිටපු මහා කශ්‍යප මහරහතන් වහන්සේගේ තුන් ලෝකෙටම තියෙන එකම එක ධාතුන් වහන්සේ නමයි. තුන් ලෝකෙටම මහා කශ්‍යප මහරහතන් වහන්සේගේ එකම එක ධාතුන් වහන්සේ නමයි තියෙන්නේ ගලපාත රජ මහා විහාරයේ. අද පාළුවට ගිහිල්ලා. ඇයි මේ මිනිස්සු ගුණ දන්නේ නැති නිසා. ඒ නිසා යන්න ඒ උතුම් ධාතුන් වහන්සේලා වැඳ පුදා ගන්න, ජීවිතේ පුදන්න, ගුණ කියන්න. මලින් පහනින් පුදන්න, සුවඳින් පුදන්න. චීවරයෙන් පිරිකරෙන් පුදන්න, සුවඳ පැන් ඉසින්න, සුවඳ මල් ඉහින්න. ඉතින් ඊට පස්සේ උතුම් ධාතුන් වහන්සේලා දඹදෙණි යුගයේ පරාක්‍රමබාහු රජුරෝ දවස් 3ක් නැවතිලා ඉඳලා පූජා පවත්වලා තියෙනවා තුන් තේවාව. ඊට පස්සේ දඹදෙණි පරාක්‍රමබාහු රජුරෝ තමයි සෑය හදන්නේ. දළදා වහන්සේට මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ. ඊට පස්සේ ඒ උතුම් ධාතුන් වහන්සේ ගලපාතෙන් වැඩම නෑ කොහෙටවත්. අප්‍රමාණ ප්‍රදීප පූජා, ස්තූප පූජා, දළදා පූජාවෙන් වන්දනා කළා. ඊට පස්සේ මීට අවුරුදු 200කට කලින් සෑය දි รา පත් වෙලා බොහෝසේ ඊට පස්සේ රජයෙන් අවසර අරන් නායක හාමුදුරුවරු සියලු දෙනා එකතුව සෑය විවර කරලා ධාතු කරඬු එළියට ගත්තා නැවත. මීට අවුරුදු 200 250කට විතර කලින්. ඊට පස්සේ ඒ ධාතුන් වහන්සේ දවස් 7ක් ලංකාවේ සියලු දෙනාට වඳින්න සැලැස්සුවා පෙන්නන්න. ඒ කාලේ හිටපු වාසනාවන්ත පිරිස මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ දළදා වහන්සේ ඇස් වලින් දැක්කා. ආයෙත් සෑය තැන්පත් කළා. අදටත් ඒ සෑය ප්‍රතිසංස්කරණය කරපු බව පේනවා. අදටත් ගලපාත සෑය, සොඳුරුම සෑය අදටත් තියෙනවා. බෙන්තොට ගලපාත රජමහා විහාරය. මහා කශ්‍යප මුනිඳුන්ගේ දළදා වහන්සේ වැඳ ගන්න. ජීවිතේ අංගයක් කරගන්න. සුදු පාට පිවිතුරු නෙළුමින් පුදන්න. සොඳුරු සුවඳ වෑහෙන සමන් මලින් පුදන්න. මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ ගුණ කඳ කියන්න. මහා මෙවුනාවේ පින්වතුනි වන්දනා පොතේ මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ මුනි ගුණ වර්ණන තියෙනවා. ඒ කවි කියන්න. මහා කශ්‍යප තේර බොජ්ක්‍ධංග ආදී බොජ්ක්‍ධංග සූත්‍ර කියන්නේ. ත්‍රිපිටක පොත් තියෙනවා නම් කශ්‍යප සංයුත්තේ කියලා සංයුත්ත නිකායේ දෙකේ වෙනම කශ්‍යප මහ රහතන් වහන්සේට දේශනා කරපු සූත්‍ර තියෙනවා. ඒ සූත්‍ර කියන්නේ කාශ්‍යප මහ රහතන් වහන්සේ මිහි මඬල සොලවපු උත්තමයා. බුදුරජාණන් වහන්සේගේ චීවර ධාතුව පොරවපු උත්තමයා. බුදුරජාණන් වහන්සේ මම හා සමානයි මේ කස්සප කියලා තමාට සමාන කරපු උත්තමයා.. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ චිතකයේ තිබුණ දේහේ සිරිපා කමල නළලේ පිහිටි උත්තමයා මහා කස්සප මහ රහතන් වහන්සේ. අපගේ ආද්‍ය ආචාර්ය පාදෝත්තමයන් වහන්සේ. අපගේ අනුබුද්ධ වූ මහා කස්සප මහ රහතන් වහන්සේ. ශාසන භාරධාරී මහා කස්සප මහ රහතන් වහන්සේ. සසුන අඹරේ පුන්සඳ වූ මහ රහතන් වහන්සේ. මහා කස්සප මුනිඳුන්ට වඳින්න තුන් ලෝකේ එකම එක ධාතුන් වහන්සේ ළඟ ඇයිදෝ මිනිස්සු මේ වඳින්නේ නැත්තේ කියලා හිතෙනවා. මහා කස්සප මුනිඳුන්ගේ නිකෙලෙස් බව නිසාදෝ, අල්පේච්ඡ බව නිසාදෝ, වනගත බව නිසාදෝ කියලාත් හිතෙනවා. ජීවිතේ මේ මනුස්ස ජීවිතයක් ලැබිලා මහා කස්සප මහ රහතන් වහන්සේගේ දළදා වහන්සේ වැඳලා නැත්තම් වැඩක්ම නෑ. පහන් සිතින් වඳින්න. හැමදාම යන්න බැරි නම් වයසක ඇත්තන්ට එක දවසක් හරි යන්න. දරුවන්ට කියන්නේ අනේ මාව අපිව ගෙන්නගෙන පල්ලෙහා ඒ තැනට කියලා. අමාරු නෑ, පහසුවෙන් යන්න පුළුවන් පාරවල් තොටුවල්. ඊට පස්සේ ඊළඟට කොච්චර බලන්න තුන් ලෝකෙටම තියෙන එකම ධාතු ස්තූපය මහා කස්සප මහ රහතන් වහන්සේගේ පෙන්තොට ගලපාත රජමහා විහාරේ මල් කඩයක්වත් නෑ. ඒ කියන්නේ මිනිස්සු යන්නේ නෑ කියන එකනේ. මල් කඩයක්වත් නෑ. ඉතින් ඒ නිසා නිතර මිනිස්සු යන්න එන්න කියන මොන කවුරු හරි මල් කඩයක් දාගනි. එතකොට ඒ විහාර ආයෙත් මලින් පිරෙයි. සුවඳින් පිරෙයි..